අනේ ඇන්ටි කෝ දෙන්න ගෑස් එක ඉවර වෙලාද? කොල්ල දුවලා ගින් ගෑස් එක ගන්නවා. අනේ ඕ පුතේ මම මේ ත්‍රිවිල් එකක් එනවද කියලා බැලුවේ. අංකල් උනනම් කාර් එකේ කියනවා. හදිස්සි ඉවර වුණේ. ඒකනේ ඇන්ටි ඔයෙ වෙන්නේ නැති ඉන්නේ නැත්තේ. ඔව් පරිප්පු කරීක ලිපේ පුතේ. මේ අම්මා තාත්තත් හරි අහිංසක මිනිස්සු කියලා දෙනෙත් හිතුණා. ඇන්ටිට මං ගෑස් එක ගෙන දෙන්න. අනේ ඒක මොකක්ද ඇන්ටි ඉන්නකෝ. කොල්ල ෆෝන් එක අරගෙන දන ත්‍රිවිල් එකකට කතා කළා. ආ මනෝජ් අයියා මම දෙනෙත් ස්කීම් එකේ. පොඩ්ඩක් ස්කීම් එක පැත්තට එනවද මේ හදිස්සියකට? කොල්ල හිනා වෙනවා. ඇන්ටි ඉන්න දැන් ඇඳගෙන ගෑස් ගේන්න යනකොට පැයක් යයි. මම ගෙනත් දෙන්න. අනේ කමක් නැද්ද පුතේ? පුතා මේ ගමනක් යන ගමන් නේද? ඒකට කමක් නැහැ ඇන්ටි. අනික නංගි තනියමනේ නේද? ඔව් උදේ ඉඳලා හිස්රදේ කියලා කෙල්ලත් නිදි. තාලේ යන්නත් බෑ තමයි. නිරංජලා කියනවා. අනේ ඇයි ඒ? නංගිට සනීප නැද්ද? දිගට මල්ලන හිස්රදයක් තියෙනවා පුතේ නංගිට. අපි නවරෝගී ස්පෙෂලිස්ට් කෙනෙක්ගේ බෙහෙත් අරගෙනත් තියෙන්නේ. ඒත් අඩුවක් නැහැ. ඔය අද උදේ ඉඳලා වැඩි වෙලා අන්නනවා. දිනුගේ පපුවටත් මොකද්ද වෙනවා? ඇයට වෙච්ච දේවලු දන්න නිසාම. අපේ අම්මට තොහොමම තිබුණා. මොකද්ද තෙලක් ගෑව ඇන්ටි? මං අහලා කියන්නම්. කරුණානන්ද මහත්මිය හිනා වෙනවා. ස්කීම් එකේ අනිත් කොල්ලන්ගේ නැති මනුස්සකම මේ කොල්ලගේ තියෙනවා කියලා ඇයට හිතෙනවා. ඇයට ඒක දැනෙනවා. ටීවිලේ එනවා. කොල්ල ගෑස් එක ගන්නවා. මේ පුතේ සල්ලි. ආ ඇන්ටි මම අරන් එන්නම්. දෙනෙත් ත්‍රිවිලේට ගෑස් එක දාගන්නවා. තවුනාර ගේන්න තියනවද ඇන්ටි? තියෙනම් කියන්න මං ගෙනත් දෙන්නම්. මොනවත් හිතන්න එපා. අපේ අම්මත් ඔහොම තමයි. දෙනෙත් ඇත්තම කියනවා. කරාරන මහත්මිය අසරණ පාටට හිනා වෙනවා. අනේවා පව් පුතේ. කියන්නෝ ගැන්ටි මං ගේන්නම්. මේ ළඟ කඩේකින් පුතේ ලෙමිනේඩ් එකක් පුළුවන් නම් ගෙනත් දෙන්න. නංගිට දෙන්න. උදේ ඉඳලා කෙල්ලට වමනට වගේලු. දෙනෙට ඇත්තටම දුක හිතෙනවා. මං ගේන්නම්. ගෙදර පැන්ඩොල් එහෙම තියෙනවද ඇන්ටි? ඇති වෙන්න තියෙනවා පුතේ. නංගි බත් කනවට වඩා පැරසිටමෝල් බොනවා. අනේ හොඳ නෑනේ ඇන්ටි. ඒකනේ මමත් කියනවා. මම ගිහින් ඉන්නම්. කොල්ල යනවා. ඔය ගෑස් එකත් අරගෙන ලෙමිනේඩ් දෙකකුත් ගන්නවා. පස්සෙම ෆාමසියකට දුවනවා. ඒක නගරේ තියෙන හොඳම ෆාමසිය. ලෙවෙන්ඩ් ඔයිල් තියෙනවද? මේ සර්දිය සඳහා තියෙන හොඳම මසාජ් ඔයිල් එකක්. ඒක දෙනෙත් දැකි අන්තර්ජාලයෙන්. දවසක් රෑ බැලුවා. තිබුණා ඉන්න ටිකක් බලන්න. දෙනෙත් බලාගෙන ඉන්නවා. හොඳ වෙලාවට එක කෝප්පියක් තියෙනවා. හැබැයි 400ක් වෙනවා. කොල්ලට ලෝභ හිතෙන්නේ නැහැ. අම්මා දුන්නේ රුපියල් 500යි. දැන් ඒකින් 400ක්ම යනවා. කමක් නැහැ දෙන්න. ඒක හරි පුංචි කෝප්පියක්. ලෙවෙන්ඩ් ඔයිල් බින්දු 20ක් 30ක් ඇති වැඩිම උණු. දෙනෙත් ත්‍රිවිලර යන ගමන් ඒ මොන රටේ එකක්ද කියලා බැලුවා. ඒ ලෙවෙන්ඩ් ඔයිල් එක ආනයනය කරලා තිබුණේ පකිස්තානයේ. මේක මම ගානේ වාට. මේක නල්ලටයි ඔළුවටයි දාලා ඇඟිලි වලින් හොඳට මසාජ් කරන්න. පස්සේ ඇස් පියාගෙන ඉන්න. හිසරදි අඩුවේ. දෙනෙත් සිතින් කියනවා. ඔහු උඩ සාක්කුවට පරිස්සමට අතහැවනවා. මයික්‍රෝ බ්ලූටූත් උපකරණේ පරිස්සමට තියෙනවා. ඔහා උඩටම වෙලා ඉන්නොත් හොඳයි. ඔහුට හිතෙනවා. දෙනෙත් එනවා. ඔහු ගෑස් එකත් උස්සගෙන මෙනවා. කරුණානන්ද මහත්මියට දුකයි. අනේ ඉන්න පුතේ මම ගන්නම්. මේක බරයි ඇන්ටි. වහට බෑ. කොයි අංකු මම ගහලා දෙන්න? මේ වගේ පුතේ තමාට උන්නනම් කියලා ඇයට හිතෙනවා. එහෙම උන්නනම් මේ පවුලේ තියෙන ගොඩක් දුක් කරදර අඩුවේවි කියලා ඇයට හිතෙනවා. අපි ඉස්සර මේ ගොසින්නම් බත් කාලා තියෙනවා ඇන්ටි. අපේ නිසලනේ උන්නේ. නිසල් පුතා කිව්වා පුතේ. දෙනෙත් ගෑස් එක ලිපේ රෙගුලේටර් බටේට ගහනවා. ඇන්ටි බාගෙට ගොයෝ ඉන්නකොට නේද ගෑස් ඉවර වුනේ? ඔව් පුතේ. මට බය බත් එක දැන් ඇට්ටකුණා වෙලා ඇති කියලා. ඇන්ටි ඔක බලන්න මම ලෙමනේඩ් එක අරන් ඉන්නම්. තේ ටිකක් බීලා යන්න ඕන පුතේ. මම කීතලේ තියෙනවා. දෙනෙත් හිනා වෙනවා. එහෙනම් දෙන්නත් එක ප්ලේන්ටිය බොමු ඇන්ටි. කොල්ලා කියනවා. අනේ හරි වෘතල්. කරුණානන්ද මහත්මියට හිතෙනවා. දෙනෙත් ඇහ කොස්සේ තියලා සාලෙට එනවා. කිල්ල පේනවත් නැහැ. ඔය ඉක්මනට ක්‍රියාත්මක වෙනවා. අර උපකරණේ ඔය ඉක්මනින්ම ඇඳගෙන උන්
කුෂන් සැටියේ පත්තයට නොපෙනෙන්න ගහනවා. ඒකේ ගහන්න පුළුවන් විදිහේ හැංගර් නේල් එකක් තිබුණා. මගේ වැඩේටම හදලා වගේ. දැන් හරි. දිනෙත් එහෙමම එළියට යනවා. ඔහු ත්‍රීලිරට මුදල් ගෙවලා ලෙමිනේඩ් එකත් අරගෙනම ආයෙ කුස්සියට එනවා. කෙල්ලෙත් පේන්න නැහැ. ආයන්ටි මේ නංගෙගි ලෙමිනේඩ් එක. අනේ පුතාට පින්. ඔයාද උදේටව නොකා ඉන්නේ. ඒදනේ මුණාරි කන්න දීලා මේක බොන්න දෙන්නේ ඇන්ටි. කනෝ හොරයි පුතේ. මේක නම් බොයි දැන්. පව්. දිනෙට අවංකවම කියවෙනවා. කරුණාරත්න මහත්මියට දැන් හරි ආසයි. ඇයි කොල්ලට රස තේ එකක් හදනවා. අනේ ප්ලේන්ටින් බොන්නේ පුතේ. අපි කිරි තේ එකක් බොමු. මම කිරි තේ බොන්නේ නෑ ඇන්ටි. අම්මත් බන්නවා. අපේ කිනා වගේ. එහත් බොන්නේ කෝපි තමයි. මාත් කෝපි බොනවා හරියට. කොල්ල දැන් කුස්සි ඉඳගෙනම තේ එක බොනවා. මේ ඇන්ටි ඉතුරු සල්ලි. අනේ පුතේ. ත්‍රීවිල් එකට අරන් නෑනේ. ඒක ගානක් නෑ ඇන්ටි. මේ මම නංගිට කියලා ගත්තේ ඇන්ටි. ලෙමන් ඔයිල්. කොල්ල පුංචි ලැවෙන්ඩර් කෝපිය කරුණානන්ද මහත්තයා අතේ තියෙනවා. මේක ඇන්ටි බින්දු 3-4ක් අරන් නංගිගේ නල්ලටයි ඔළුවටයි දාලා හිමීට මසාජ් කරන්න. පැය භාගයක් විතර කරන්න ඕන. හරිම සනීපයි. සමහරට නිින්දත් යයි. මේක ගාලා පැයක් විතර ඇස් පියාගෙන ඉන්න කියන්න. අනේ හරි සුවඳ තෙලක් නිපුතේ. නිරංජලයේ කෑරලා සුවඳ බලනවා. ඔය ලැවෙන්ඩර් ඔයිල් ඇන්ටි. හොඳ ආයුර්වේද ස්පාවල හෙඩ් මසාජ් කරන්නේ මේ ලැවෙන්ඩර් ඔයිල් වලින්. මට මතක් කියලා මම ගත්තේ. ඇයට අද හරි දුකයි. අනේ ඔයාට පින්. මම නංගිට දෙන්න මා දුන්නා කියලා. අමාරුවට ඕනගෙන දෙන බෙහෙත් කරනවා. කාමරේම හිර වෙලා ඉන්නවනේ ඇන්ටි. ඒකයි ඔය. අංකලේ මායිත් කියනවා. මම යන්නම් ඇන්ටි. ඇන්ටිගේ පරිප්පු කරි එක හරි සුවඳයි. කොල්ල යන්නේ එහෙමත් කියලා. වෙලාවක අම්මත් එක්ක එන්න කැම ටිකක් කාලේ යන්න පුතේ. හා ඇන්ටි. ඊට කලින් ඇන්ටි අංකලුවේ නංගි එන්නකෝ අපේ ගෙදර බත් කටක් කාලේ යන්න. ඇන්ටිලා නියමුතු. කොල්ලගේ හොඳ කට. කරුණානන්ද මහත්මේ hina වෙනවා. දෙනෙත් පරිස්සමට එනවා. බ්ලූටූත් මයික් එක පේන්නෙම නැහැ. ඔහු බලාගෙන මෙනවා. කොල්ල හිමම ඉන්නේ පරිගණකේ ළඟට. එහෙනම් යාළුවනේ තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.